දැන් ඔය සමහර වෙලාවට මේ ඔය කට්ටිය කියන්නේ මට සංසාරෙම ඔයාව ඕන, වෙන නම් කවුරුත් එපා, දාලා යන්න එපා මාව සංසාරේ පුරාවට කවදාවත් කියනවනේ. ඔහොම වැරදිලාවත් කියන්න එපා බං. හරි? සංසාරේ පුරාවට මට ඔයාමයි ඕන, මොනවා වුණත් මාව දාලා යන්න එපා කියනවනේ. ඇත්තටම ඕක හිතට වැදුනා කියහන්කො තදින්. ඔහොම ඉන්නකොට ඔය ලව් එකේ හොඳම තීව්‍රම කාලේ, හොඳටම යන සීන් එක යන කාලේ එකෙක් මැරෙනවා. දැන් අරක තමයි හිතේ තියෙන්නේ. මොකද කිව්වේ? මාව දාලා නම් යන්න එපා. මට ඔයා නැතුව නම් ඉන්න බෑ. දැන් මැරිලා මොකද වෙන්නේ? දැන් ඒ හිතෙන්නේ මැරෙන්නේ. හරි. ඔය කිට්ටුවම පෙරේතෙක්වත් වෙලා ඉපදෙනවා. දැන් මොකද වෙන්නේ? එනවා හොයාන එනවා. දැන් බං ගෙදර තියෙන මිනිය ගෙනිහිල්ලා වලලනකම් පුච්චනකම් බදාගෙන හරි අඬනවා. ඒකේ සීන් එකක් නෑ. හැබැයි බං මිනිය පුච්චලා ගෙදර එද්දි ගෙදර බුදියන් ඉන්නකොට රෑට ආවොත් ආයේ බදාන් අඬන්නේ නෑ. ඈ දුවනවා පනේ බෝ කියලා. කට්ටඩියෝ ගෙනල්ලා බෝතල් වලට දාලා විහික් කරනවා මුහුදට. නැද්ද? මැරෙනකන් තමයි ඔක්කොම. හරිද? ඔය මගේ මගේ කියන කතන්දර කොච්චර කිව්වත් මැරෙනකන් විතරයි. එතනින් කතා ඉවරයි. Chapter close.